මේ තියෙන්නේ ඉතින් මගේ පුංචි එළවලු වගාව. කැකිරි, බණ්ඩක්කා, මෑකරල්, කංකුං, තක්කාලි. ඔන්න බලන්නකෝ තක්කාලි ගස්වල ගෙඩි හැදිලා ඉඳිලා තියෙන ලස්සන. ඒ වගේම අමු මිරිස්, වට්ටක්කා, නිවිති, තව වම්බටු, කිරි අල, දඹල, කොච්චි මේ වගේ එළවලු වර්ග ගොඩක් මම වගා කරලා තියෙනවා. ඉතින් මං මේකට මගේ දවසේ වැය කරන්නේ පැයක් දෙකක් වගේ හරිම අඩු කාලයක්. ඔයාලටත් පුළුවන් පුංචි වෙලාවක් වැය කරලා මේ වගේ ලස්සන එළවලු වගාවක් ඔයාලගේ ගෙවත්තටත් එකතු කරගන්න. මෙහෙම එළවලුවක් දෙකක් ඔයාලගේ ගෙවත්තේ වගා කරගත්තහම ඔයාලගේ පොකට් එකටත් වාසි. ඒ වගේම ඔයාලගේ මානසික පීඩනය අඩු කරගන්න මේක හොඳම හොඳ මෙඩිටේෂන් එකක් කියලා මම ඔයාලට කියන්නේ අත්දැකීමෙන්මයි. ඉතින් උදෑසනම මේ වගේ ලස්සන ගෙවත්තක් දැක බලාගෙන හිත සතුටින් පුරව ගන්න කැමති නම් ඔයාලත් අදම පටන් ගන්න.